2025 IPL තරඟාවලියේ මේ වන විට තරඟ 33ක් පමණ අවසන් වී මූලික වටේ තරඟ සංඛ්‍යාවෙන් හරි අඩක් පමණ අවසන් වෙමින් පවතී. මේ වන විට මෙවර IPL තරඟාවලියේ සිටින ශ්‍රී ලංකා ක්‍රීඩකයින්ගෙන් මතීෂ පතිරණ, වනිදු හසරංග, මහීෂ් තීක්ෂණ, කමිදු මෙන්ඩිස් සහ එෂාන් මාලිංග යන ක්‍රීඩකයින් තරඟ ක්‍රීඩා කර තිබේ. ඒ අනුව නුවන් තුෂාර සහ දුෂ්මන්ත චමීර පමණයි තවමත් මෙවර IPL වරම් හිමි වී නැති ක්‍රීඩකයින් වන්නේ. තවද මෙවර නැවත වතාවක් ශ්‍රී ලංකා තුන් ඉරියව් ක්‍රීඩක දසුන් ශානකව IPL කණ්ඩායමක් විසින් සිය සංචිතයට එක් කරගෙන තිබේ. ඒ ගුජරාට් ටයිටන්ස් කණ්ඩායමේ ආබාධයකට ලක්ව සිටි නව සීලන්ත ක්‍රීඩක ග්ලෙන් ෆිලිප්ස් වෙනුවට ආදේශකයෙක් ලෙසයි. ඒ අනුව දසුන් ශානක නිල වශයෙන් 2025 IPL තරඟාවලියේ ඉදිරි තරඟ සඳහා ගුජරාට් කණ්ඩායම වෙනුවෙන් එක්වනු ඇති. උණුසුම් ක්‍රිකට් පිටියේ තොරතුරු සවිස්තරාත්මකව දැන ගැනීමට Universe of Cricket YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකොන මත ක්ලික් කරන්න. එහෙනම් ජය වේවා හැමෝටම.